අපි දෙහිවල තියෙන ෆුවාටෝ එකට ගියා. එතන ඉතින් ජපනීස් පැන්කේක්, වොෆල් ඇන් ඩ්‍රින්ක්ස් තිබුණා. අපි ඉතින් ඕඩර් එකේම දාලා ටයිම් එක තිබුණ නිසා පොඩි ගේම් එකකුත් ප්ලේ කරා. හස්බන්ඩ් ඕඩර් කරේ වයිට් චොක්ලට් ෆ්ලේවර් එකක් ජපනීස් පැන්කේක් වලින්. මමත් ඕඩර් කරේ කැරමල් වැනිලා ෆ්ලේවර් එකක්. හස්බන්ඩ් ගත්ත එක රුපියල් 899ක් වුණා. මං ගත්ත එක රුපියල් 1199ක් තමයි උනේ. ඉතින් අපි මීට කලින් ජපනීස් පැන්කේක් try කරලා නැති නිසා අපි දන්නේ නැහැ ඒක ඔරිජිනල් ක්වොලිටි එකටම තියෙනවද කියන්න. හැබැයි මේක හරිම ෆ්ලෆි සොෆ්ට් මාර්ම රසයි හරි ක්‍රීමි රසක් තමයි තියෙන්නේ. ඒ වගේම අපි බෙවරේජස් ඕඩර් කරා හොට් කෝල්ඩ් දෙකෙන්ම ඒකට රුපියල් 650 ගානේ තමයි උනේ. ඔයගොල්ලොත් ගිහලා try කරලා බලන්න.